සබ්බදා සමත්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං ගිරිදිග තටේ කාන්තරික්ඛේ විමානේ දීපේ රට්ඨේ ගාමේ පූජා බුදු මැදුරේ පහන් පත්තු කරලා ඒ ටික කරන්න. නමෝ චිත්ත සීවලි රාජා පඨවියා සම්භතෝ මේවා ආකාසේ උදකේ දේවි සංසාසං සාරේ සබ්බ අසං සාරේ සබ්බ ලාභා උපෙන්තු තේ නමෝ. මනුස්ස පිතාච දේතා මාතංග ජංගම මන්නත්ති තථාගතේන ඉදං හෝස්මේ රතනං පනේතං ඒතේන පච්චේන වජ්ජෝතු කරණේයෝ යුල්ලු පරමේත්වා. නමෝ නමෝ කස්සප මහා තේරෝ යුක්කේ යුක්කේ පජ්ජේතේ පජ්ජේතේ යුන් යුන් ලු පර. මම පුතාට ඕන දෙයක් ගන්නකෝ. මම පුතා මොනවද ඕනේ? ගන්න ඕන එක. ගන්න. ඉක්මනට. නෑ හරි. ගන්න ගන්න ගන්න. අම්මා ටිකයි යන්නේ. මොකද ගත්තේ? කොකිස් එක. කොකිස්ම දෙකක්. ආ ඒක දැන් නතර ගන්න. දැන් හරි. යත්තා ගන්ධබ්බ කින්නර මනුස්ස පිසාච පේතා මාතංග ජංගම සුරංගම වරාහ සීහා. සරස්වතී දේවීන් වහන්සේ ඔබ වහන්සේ වැඩම කරලා අද පටන් මේ දරුවාට ඥානය, ගුණ, නුවණ, බුද්ධිය ලැබෙන්න ඕන. මේ දරුවාගේ අනාගතය සර්ව ප්‍රකාරයෙන්ම දියුණු පවුණු වෙන්න ඕන. අනන්ත බුද්ධ ඥානය ලැබිලා, බුද්ධ ගුණය ලැබිලා සරියුත් මහා රහතන් වහන්සේගේ අනන්ත ප්‍රඥා ගුණයේ ආඥාවෙන් ආනුභාවයෙන් මේ දරුවාට ලැබිලා මේ දරුවාගේ ඥානය, ගුණ, නුවණ, බුද්ධිය වර්ධනය වේවා. සාදු සාදු. කො කියන්න. අම්මා දැන් මේ කියන්න. යන්න. කොහොමද කියලා අයියේ තව දැන් තව දැන් මේක. ආ ඕකේ. බෑතින් ඇල්ලලා එන්න දීවලු. අල්ලන්න දී එනල. ඒ දකුණු බෑ. නෑ මම. නෑ මම තෙන් දිය. නෑ ඔය දකුණු තියෙන්නේ. ආ දෙකෙන්ම ලියමු. දෙකෙන්ම. නෑ. හරි ලියමුද? කියන්න ලියලා ලියන ගමන් කියන්න. අයන්න. මොකද්ද? මොකද්ද? අයන්න. ආයි ලියමුද? නෑ ලියමු. නෑ ලියමු. ආයේ. අන්න. කො බලන්න බලන්න. අන්න. අයන්න. මොකද්ද? මොකද්ද? අයන්න. අන්න. ඇයි ඒ කියන්නේ? ඈ? එන්න ලියන්න බෑ මොකද මුලින් නෑ. අන්න. අන්න. කො ඉතින් අතින් අල්ලන්න කො. අන්න. අයන්න. අයන්න. කමල් දෙන්න. කමල් දෙන්න. දැන් නෑ. ආ.